සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා ඊසිලර්න් LK YouTube නාලිකාවේ ඉංග්‍රීසි පාඩම් මාලාවේ පාඩම් අංක 6ට. එතකොට අපි මේ පාඩමේදී කතා කරන්න යන්නේ මෙන්න මෙතන තියෙන දක්ෂයි, දක්ෂ වුණා, දක්ෂ වේවි, දුර්වලයි, දුර්වල වුණා, දුර්වල වේවි. අන්න ඒ වගේ අදහස් කොහොමද ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරන්න කියන එක. දැන් මේක මෙහෙම තිබුණට ප්‍රායෝගික භාවිතය චුට්ටක් වෙනස්. මූලික අදහස තමයි මේ. එතකොට මේ මූලික අදහසත් එක්ක අපි බලමු සිංහල භාෂාවේ මේක භාවිත වෙන්නේ කොහොමද කියලා. එතකොට මෙන්න මේ වර්තමාන කාලයේදී උදාහරණයක් විදිහට අපි බලමු මෙන්න මෙහෙම යම් කෙනෙක් යම් දෙයකට හෝ ක්‍රියාවකට දක්ෂයි නම් එම අදහස ප්‍රකාශ කිරීමට මෙම ක්‍රමය යොදා ගන්නවා. මොන ක්‍රමයේද? සබ්ජෙක්ට් එක දැම්මා. ගැලපෙන්න is am are දැම්මා. ඊට පස්සේ good at එහෙම නැත්නම් clever at එහෙම දාලා verb එකක් නම් ing එකතු කරලා මේ වාක්‍ය නිර්මාණය කරන්න ඕන. එතකොට මෙතන තියෙනවා am is ආදාන විදිය ඒක වචනත් එක්කක් දානවා is බහුවචනත් එක්ක දානවා ආ. අපි බලමු උදාහරණ වලට ගිහිල්ලා. ඔහු සින්දු කියන්න දක්ෂයි. මේ කියන්නේ මොකද්ද? මේකෙන් ඇත්තටම අදහස් වෙන්නේ එයාට හොඳට සින්දු කියන්න පුළුවන්. උදාහරණයක් විදිහට පාටියකදී යම් කෙනෙක් තව කෙනෙක්ව හඳුන්වා දෙනවා එයාට හොඳට සින්දු කියන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවන් වලදී මේක යොදා ගන්න පුළුවන් he is good at singing. එහෙම නැත්නම් he is clever at singing. ඔන්න ඔය විදිහට ඔක යොදා ගන්න පුළුවන්. ඇය නටන්න දක්ෂයි. she is good at dancing. she is clever at dancing. එයාලා සෙල්ලම් කරන්න දක්ෂයි. they are good at playing. they are clever at playing. verb එකකට නෙමෙයි ing එකතු වෙන්නේ. අපි බලමු එහෙම නොවන අවස්ථාවක්. නිමල් සිංහල වලට දක්ෂයි. ඒ කියන්නේ සිංහල විෂයට දක්ෂයි. නිමල් good at සිංහල. අන්න ඒ විදිහට මේක භාවිත කරන්න පුළුවන්. එතකොට මෙතනදී ඊළඟ එක තමයි යම් කෙනෙක් යම් ක්‍රියාවකට හෝ යම් දෙයකට දක්ෂ වුණා. හරිද? දැන් දක්ෂ නෑ හැබැයි. එතකොට ඒ වගේ අදහසක් ප්‍රකාශ කරන්නේ සබ්ජෙක්ට් එක was were good at එහෙම නැත්නම් clever at verb එකක් නම් verb එකේ ing එක. බලමු. ඔහු සින්දු කියන්න දක්ෂ වුණා. ඉස්සර දක්ෂයි හැබැයි දැන් නම් දක්ෂ නෑ. he was good at singing. ඇය නටන්න දක්ෂ වුණා. she was good at dancing. එහෙම නැත්නම් she was clever at dancing. එයාලා සෙල්ලම් කරන්න දක්ෂ වුණා. දැන් නම් දක්ෂ නෑ හැබැයි. they were good at playing. එහෙම නැත්නම් they were clever at playing. මෙන්න මේ විදිහට දක්ෂ වුණා කියන එක අපිට ඉංග්‍රීසි භාෂාවෙන් කියන්න පුළුවන්. බලමු දක්ෂ වේවි. යම් කෙනෙක් යම් ක්‍රියාවකට හෝ යම් දෙයකට දක්ෂ වේවි යන අදහස ප්‍රකාශ කරන්නේ කොහොමද? ඒක ප්‍රකාශ කරන්නේ subject එක will be good at එහෙමත් නැත්නම් clever at verb එකේ ing එක. අපි බලමු මේකේ උදාහරණ. ඔහු සින්දු කියන්න දක්ෂ වේවි. he will be good at singing. තාම ඉගෙන ගන්න ගමන් ඉන්නේ. එතකොට මේ සින්දු කියන්න. ඇය නටන්න දක්ෂ වේවි. she will be good at dancing. එයාලා සෙල්ලම් කරන්න දක්ෂ වේවි. they will be good at playing. මේක ගොඩක් වෙලාවට අපි භාවිත කරනවා අපේ බබා අනාගතයේ ගණිතයට දක්ෂ වේවි. ඔන්න ඔය වගේ අවස්ථාවන් වලදී මේ ක්‍රමය යොදා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලනවා යම් කෙනෙක් දුර්වලයි. දක්ෂයි කියන එකේ විරුද්ධ පැත්ත. එහෙම නැත්නම් දක්ෂ නැහැ කියලා කොහොමද කියන්නේ? සබ්ජෙක්ට් එක දැම්මා. is am bad at එහෙම නැත්නම් weak at verb එකක් නම් ing දාලා අපි නිර්මාණය කරනවා. උදාහරණ බලමු. ඔහු සින්දු කියන්න දුර්වලයි. එයාට සින්දු කියන්න බෑ. අන්නේ අදහස තමයි මේකෙන් අදහස් වෙන්නේ. he is bad at singing. ඇය නටන්න දුර්වලයි. she is bad at dancing. එයාලා සෙල්ලම් කරන්න දුර්වලයි. they are bad at playing. මේ බලන්න මෙන්න මේ ප්‍රායෝගික භාවිතය අපි හුරු වෙමු. මට නටන්න බෑ. ඒ කියන්නේ මොකද්ද? මන් නටන්න දුර්වලයි කියන එකනේ. යම් කිසි පාටියකට ගිහිල්ලා කවුරු හරි කතා කරනවා නටන්න. එතකොට මට හැකියාවක් නැති නිසා මම කියනවා මට නටන්න බෑ. අන්නේ අවස්ථාව ඉංග්‍රීසියෙන් කියන්නේ I am bad at dancing.
ඔන්නෝම තමයි මේකේ ප්‍රායෝගික භාවිතය සිද්ධ වෙන්නේ. අපි බලමු යම් කෙනෙක් යම් ක්‍රියාවකට හෝ යම් දෙයකට දුර්වල වුණා. හරිද? එතකොට ඉස්සර අතීත කාලේ තමයි මේ දුර්වල වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේකට subject එක was were bad at verb එක ගන්නම් ing. මෙතන තියෙනවා භාවිත කරන විදිය. I එක, he එක, she එක, it එක සහ ඒක වචන නාම පදත් එක්ක was දානවා. you, we, they සහ බහුවචන නාම පදත් එක්ක were දානවා. ඔහු සින්දු කියන්න දුර්වල වුණා. ඉස්සර මෙයාට සින්දු කියන්න බෑ. He was bad at singing. ඇය නටන්න දුර්වල වුණා. She was bad at dancing. ඒ කියන්නේ එයාට නටන්න බෑ ඉස්සර. එයාලා සෙල්ලම් කරන්න දුර්වල වුණා. They were bad at playing. ඒ කියන්නේ අතීත කාලෙදී එයාලා දුර්වලයි කියලා කියන්න තමයි මේක යොදාගන්නේ. යම් කෙනෙක් යම් ක්‍රියාවකට දුර්වල වේවි. අනාගත කාලේ තමයි මේක සිද්ධ වෙන්නේ. අපි බලමු එතකොට subject එක will be bad at verb එක ing එක බලමු. උදාහරණ ඔහු සින්දු කියන්න දුර්වල වේවි. අනාගතයේ දවසක මේ වෙන්නේ. ඒ කියන්නේ එයාට සින්දු කියන්න බැරි වේවි. He will be bad at singing. අය නටන්න දුර්වල වේවි. She will be bad at dancing. එයාලා සෙල්ලම් කරන්න දුර්වල වේවි. ඒ කියන්නේ අදක්ෂ වේවි. They will be bad at playing. මෙන්න මෙහෙම ඔයාලට අනාගත කාලෙදී බැරි වේවි, දුර්වල වේවි, අදක්ෂ වේවි කියලා ඉංග්‍රීසි භාෂාවෙන් ප්‍රකාශ කරන්නට පුළුවන්. එහෙනම් ඔයාලා channel එක subscribe කරලා නැත්නම් subscribe button එක ඔබන්න, bell ලකුණත් ඔබන්න, ඒ වගේමයි යාළුවන්ට share කරන්න. එහෙමනම් අපි තවත් පාඩමකින් නැවත හමු වෙමු.